أوصل من هانس. أهنا وصل من هانس. أهنا وصل من هانس. أبي دولا بطالا ماي كوكر لا وكم كاميرا دي كون كرغان. أهنا. أهنا كاميرا دي كوكر لا مي كاميرا مي ماي كوكر لا مي كاميرا دي كون كران. ودا مونا بالانو كاتي. Kamerati kau ngkaran putih, mic kau ngkaran kamerati kau ngkaran ya. Teruan sarana handroni. Teruan sarana ini. Teruan sarana. ඉතින් සනීපෙන් ඉන්නවද ඔය කට්ටිය? හාමුදුරුවනේ. හාමුදුරුවනේ. මන් දුන්න කලින් හම්බුණා නේද මන් දුන්න නේද ලියා ගන්න කියලා වෙබ්සයිට් එක ප්‍රශ්න පත්‍රයක් දුන්න නේද? ඔව්. ඔව් හාමුදුරුවනේ. හාමුදුරුවනේ. ලියාගෙන දිනේ ටික. ඔව් හාමුදුරුවනේ. හාමුදුරුවනේ. නෑ ස්වාමීන් වහන්සේ. පා स्क्रीन के मुनवात लिया नहीं करने के बाद में माटा पेंदन होगा කවුද මේ ටෝච් එකක් අල්ලන් ඉන්නේ කියලා සිතමි විහංග විහංග නේද ඒක කරන්නේද කරන්ට් එක නෑ ආ කරන්ට් එක නෑ නේද හොඳයි මේ කැමරා ඔෆ් කරලා තියෙන්නේ මෙතාසි කැමරා ඔන් කරන්න පුතේ माइक के ऑफ कर ला कैमरा ऑफ करा माइक के ऑफ कर ला कैमरा आटी ऑन करा मैं दिक्कत दिने कैमरा ऑन कर लाने हैं Good morning, sir. Sir, can you hear me? I'm so I'm not asking about Kadav Kati Uganda and Singhala. Ma, pay no other. නෑ සර්. ආ. නෑ සර්. ස්ක්‍රීන් ෂෙයා කරලා තියෙන එක පේනවා. නෑ හම්දරුවනේ. ස්ක්‍රීන් ෂෙයා කරලා තියෙන එක පේනවා හම්දරුවනේ. පේනවා.
Saya kerja di negara ini mana itu? Oh, ham duluan. Yunal, tandin nipa, skim ini kamu kut tandin nipa, balangin ya. Hari apa kita mau bikin tab padam patangan wapi? Skim ini kamu kut tandin kerana nenek bapu teh, opkom padam tiga. Netwila ya hari, mungkin painnya ini anik kat dia tak? Skim tu saya kerana pasi mata ikat dia painnya, ini sah skim ni, udah anjing ni paham dek awal. Hari ini nang api padam patanggam tu, siru dina adam teruwan saranai, ada api. Api patanggam nawa, itim paling padam. Teruwan saranai, amu teruwan. Ah teruwan saranai, paling padam tu tu single panti patanggam ni, ayawasar seni, dengan kita sisa teriela. Teng hai wasa seni ni, teng hai seni ni, ini. Oh, Hah? Eh, mai. Ah, mundurun. Nih pohon ni keng ganap puluang, eh apa ke school bawa tak kira, kami search keram pas se, play store ini hilang, berkat ini, ek balangan ganap puluang download kerja ni kita balangan puluang, silum bawa tak kira, ikhlas hilang, dah tu nu asal tak paham, silum bawa tak kira, ekin balangan ganap puluang kita labu nanti, ekin antar jalan se, nih bawa tak balangan ganap puluang, tiada kat dia bawa tiada orang ni tak kira dengar. Oh, oh, hamdron. Hari, ini skins me saya akan no padam. Dua ribu tahun me pintu re inna kenapa dah no ada? Me putgalah ya, me mahata. Nah, ha? Nehamudruane. Ganeh. Ah. Amai, ukat dia ke putih dia na nari nai deh revetic chicken me padam me aranti enne. Makad de. Watu kiri le saha. Tawat kata ke na ganteng tamai upda agen ti enne. Metuma agi putih tamai. Me padam mana? Karena ti ini, ekni sah metuma agen, na hundut mata kat iya agen. Enang kaud metuma agen, namu katde? Epi gunerat, epi gunerat na mata. Epi gunerat na mata. Epi gunerat na mata. Eji gunerat na mata. Gunerat na mata. Hari, itu pasti, etuma wising. वो कहीं पे आने वो में आ क्लियर थी है ना वा एपी गुणात महातावी सिंह राजित कोटी तमाय कोटे मुकादे मुकादे में पिंटूरे पे ना वादे एकीया दादे माँ बटे
ඔන්න සිංහල කතන්දර පොඩ්ඩක් වැරදිලානේ කතන්දර හොඳද කතන්දර මේක අපිට පොඩ්ඩක් වැරදිලා තියෙන්නේ සිංහල කතන්දර එතුමා ලියන තියෙන ගාන්තයක් තමයි ඒ තවත් ඊට පස්සේ සුදු ගුණා නේද දුගුණා කියලා ගාන්තයකුත් ලියලා තියෙනවා මොන තවත් තන් තියෙනවා කීපයක් වානරයා වානරයා ඉංග්‍රීසියෙන් රචිත පොත සිංහලට පරිවර්තනය කරේ කීපයක් තුනක් තියෙනවා මේ බැද්දේ ගම මේක අහලා තියෙනව නේද ඔය කට්ටිය මේ පොත එහෙමයි එහෙමයි හම්දුරුවනේ ඔව් හම්දුරුවනේ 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 නෑ ඔතෙන් තමයි උපුටාගෙන මේ බැද්දේ ගම කියන දැන් තෙල්ල මේ චිත්‍රපටියකුත් තියෙනවා ගන්න පුළුවන් නම් ඒකත් බලන්න මේ එතකොට රචිත ගාන්තේ එළියලා තියෙන්නේ ඒටි ගුණරත්න මහත්මයා ඊට පස්සේ පුතේ තවත් පොතක් තියෙනවා මොවියාගේ බිරිඳ ඊට පස්සේ අලියාගේ බිරිඳ ඊට පස්සේ රුසියන් යානු කෙටි කතා ඊට පස්සේ පුතේ කවි ජන කවි එතකොට මොනවාද කෙටි කතා කතන්දර අවුරුදු කිහිපය ජන කතා ජනකතා පස්සාර පිරිමු ජනකවි ජනනාට්‍ය යුගලපද ජනනාට්‍ය යුගලපදක් තියෙනවද යුගලපද තියෙනවද කටි පොතේ නෑ හාමුදුරනේ ආ එහෙනම් බලන්නකෝ ඔන්න පුතේ කොහොමද කියලා කිව්වොත් අපි කොහොමද කියන්නේ කොහොමද කියන්නේ එන කතාවක් කියලා කියන්නේ ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන සිටි මිනිසුන් විසින් අපින් කට මුඛ පරම්පර ගතව දැනුම ජනශ්‍රෝතිය ලෙස හැඳින්වේ නේද ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන මිනිසුන් විසින් කටින් කට මුඛ පරම්පරාගතව පවත්වාගෙන එන ඔවුන්ගේ අත්දැකීම් හා දැනුම හැඳින්වේ කියන්න බලන්නේ ස්කීම් ෂෙයා කරලා තියෙන එක ශීතී ලෙස හැඳින්වේ. දන්න කියලා අපි දැනුවත් කරා නේද? පොත් දෙකක් ඔය කට්ටිය ලැහැත්ති කරන් ඉන්නව නේද ලියන්න? එහෙමයි හම්. එහෙමයි හම්දුරනේ. එහෙමයි හම්දුරනේ. මේ හම්දු. මේක ලියා ගන්න කියා කියන්න ලියන පොතේ නෙමෙයි. අභ්‍යාස ලියන්න පොතේ නෙමෙයි. අනිත් පොතේ ලියා ගන්න සටහන් ලියන පොතේ ලියා ගන්න පොතේ මෙන්න මේක ලියා ගන්නකෝ නරිනායිදේ රැවටිච්චි මේ පළවෙනියට මාතෘකාව ලියා ගන්නකෝ මේක ජනශ්‍රුතිය කියලා ෆ්ලෝ ලව කියලා හාම්ද්‍රුනේ හාම්ද්‍රුවනේ පොත් දෙකක් ඕනේද ඔව් පොත් දෙකක් තියෙනවනේ පුතේ ලියන්න එකක් ක්‍රියාකාරකම් ලියන්න අභ්‍යාස ලියන්න අනිත් එක සටහන් ලියා ගන්න මේ දින සටහන් මතක තියා ගන්න නැත්නම් හාමුදුරුවනේ අපි පෑනින්ද ලියන්නේ ඔව් පෑනින් ලියන්න පුළුවන් නේද පැන්සල් දැන් පාවිච්චි කරන්නේ නැහැ දැන් ලොකු කට්ටිය නෝ කට්ටිය පෑනින් ලියනවා හාමුදුරුවනේ
දැන් ලොකු ළමයිනේ දැන් 6 වසරනේ ඉන්නේ දැන් පෑනේ ලියන්න පුරුදු වෙන්න හාමුදුරුවනේ හාමුදුරනේ ලියන්න ඕන ලියාගත්තද මේ ස්ක්‍රීන් එකේ කිය ප්‍රොවල් අර කියලා යෝනාල් කෙනෙක් කෙනා මේ හරියට ස්ක්‍රීන් එකට කරදර කරනවා ආයි කියන්න හාමුදුරුවනේ මේ ස්ක්‍රීන් එකේ තියෙන එක පේනව නේද පුතේ ඔව් හාමුදුරුවනේ හාමුදුරුවනේ ඔව් හා අර හාමුදුරුව මේ ගෲප් එකට දාලා තිබ්බේ සිංහල ටියුට් එක ඒකම ඒක මොකද්ද ඒක නම ඒක මොනවද දාන්න ඕනේ ලියාගත්ත අපි හාමුදුරුවනේ ලියාගත්ත නේද ඊට පස්සේ මෙන්න මේ කන ලියන්න හාමුදුරුවනේ මේ මට කියපු එක ඇහුන්නේ ඉස්සරලා අර මං මේ ක්‍රියාකාරකම් පොතටයි සටහන් ලියන පොතයි කියලානේ කිව්වේ හාමුදුරුවනේ අර හාමුදුරුව ගෲප් එකට සිංහල මේ මෙව් එක ටියුට් එකක් දාලා තිබ්බේ ඒකද ක්‍රියාකාරකම ඔව් ක්‍රියාකාරකම් පොතේ සම්බන්ධ වෙන්න ඕන මේ කට්ටියත් එක්ක තමයි කතා කරන්න ඕන මන්න මම වීඩියෝ නම්බර් එකක් තියෙනවද ස්වාමීන් වහන්ස? ඒ කට්ටිය තමයි මේ අපේ කාර්ය මණ්ඩලෙන් තමයි මාව ජොයින් කරන්නේ, මාව සම්බන්ධ කරන්නේ. ඔව්. ඒ කට්ටිය වැඩිදුරටත් මේ තොරතුරු දැනගන්න වෙන්නේ. දෙමාපිය රැස්වීමා පොඩක් එක මේකේ නම්බරයක් ඇති. ඔව්. දැනුවත් කරන මොකක් හරි මෙහෙම මොකක්ද කරන්න නේද? දැනුවත් කිරීම? ඔව්. දැනුවත් කිරීමකට සම්බන්ධ වුණේ නැහැ. හරි. මේ පන්ති අවසානයේ මට ඔය පණිවිඩේ කියනවද? හා හා. පොඩි කට්ටිය බොන්න ඕනනේ. හරි. බලපතාල මේ ටික දැනගත්තද පළවෙනි මාතෘකාව? හා අම්දරවණී ඔක ලියන ක්‍රියාකාරකම් පොතේද? නෑ නෑ. මාතෘකාව පවදාන්න පුළුවන්ද? ඕ මේ ළමයි බ්ලොග් නාව හරිද පුතේ ලියාගත්තද හරි දෙවෙනියට මෙන්න මේ කරුණ ලියා ගන්න ඕන ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන සිටි මිනිසුන් විසින් කටින් කට මුඛ පරම්පරාගතව පවත්වාගෙන එන ඔවුන්ගේ අත්දැකීම් හා දැනුම ජනශ්‍රෘතිය ලෙස හැඳින්වේ. ඇහෙනවද? දුලපුතාලට ඇහෙනවද? ඇහෙනවද?
හරි මෙන්න මේක ලියා ගන්න. අපි දොර පුතාලා ඇහෙනවද මං කියන එක? ඔක්කොම කට්ටිය මයික් ඕෆ් කරලාද? ජැක්නි මේ කරුණ ටිකක් මට කියන්න කවුරු හරි කතා කරලා ඔක්කොම මයික් ඔෆ් කරගත්තාන් පස්සේ මන් දන්නේ නෑනේ ඇහෙනවද කියලා. එක්කෙනෙක් දෙන්නෙක් මයික් එක ඔෆ් කරලා කියන්න ලියාගත්ත නැති කට්ටිය කියන්න නැත්නම් පාඩම ගොඩක් වෙලා යනවනේ. ඒක නිසා කවුරු හරි එක්කෙනෙක් දෙන්නෙක් කතා කරලා කියන්න ලියලා ඉවර නම් හරි. එහෙනම් අපි දෙවෙනි කරුණට යනවා. මේ කරුණ ලියලා ඉවර නම් කවුරු හරි ලියපු නැති එක්කෙනෙක් ඉන්නවද? අපි උදාහරණ වශයෙන් ගත්තන් පස්සේ ඔන්න අපි ඉස්සෙල් කිව්වනේ ජනකතා, ඉරුළු, ජනකවි, ජනනාට්‍ය, උපහැරණ. උදාහරණ වශයෙන් ලියාගන්න ජනකතා, ඉරුළු, ජනකවි, ජනනාට්‍ය, උපහැරණ. කවුද ලිව්වේ නැත්තේ? ඉක්මනට ලියන්න ඕන. දැන් ලොකු ළමයිනේ කට්ටිය. ඒ නිසා ගොඩක් කට්ටිය ඉන්න නිසා පස්සේ අපි මේ උගන්න කරුණු ටික ඔය කට්ටිය WhatsApp එකට පස්සේ යොමු කරන්නම් පාඩම් කරන් යනවා. ඒක නිසා මේ ටික ලියා ගන්න පස්සේ මේ ටික මතක තියා ගන්න ඕන. ප්‍රශ්න ටික ලියා ගන්න. මේ ටික දන්නේ නැතුව ලියන්න බෑ ප්‍රශ්න ටික. හරි නේද? මම දෙවෙනි කරුණට යනවා. ඔන්න එතකොට පුතේ මේ පොතපතේ නොලියුණද ජනශ්‍රෘතිය ඒවා බිහි වූ ජන සමාජයේ සාහිත්‍යාංගයක් ලෙස සැලකිනි. එහෙනම් පොත්පත්වල මේ ජනකතා, එතකොට ජනකවි, එතකොට මොකක්ද ඊට පස්සේ උදාහරණ ජනකතා, ඉරුළු, ජනකවි, ජනනාට්‍ය මේ උපහැරණ කියන දේවල් ලියවලා තිබුණේ නැහැ. එතකොට පසු කාලයේදී තමයි පොතේ පතේ නොලියුණද ජනශ්‍රෘතිය ඒවා බිහි වූ ජන සමාජයේ සාහිත්‍යාංගයක් ලෙස සැලකිනි. සිංහල සාහිත්‍ය පෝෂණයටද ජනශ්‍රෘතියේ දායකත්වය ලැබී ඇත. එහෙනම් සිංහල සාහිත්‍ය මේ ගොඩනගන්නටත් මේ ජනශ්‍රෘතිය කියන එකෙන් අපිට දායකත්වය ලැබිලා තියෙනවා. මේ කරුණු ටිකත් සැලකිලිමත් වන්න. එතකොට ඊට පස්සේ තියෙන්නේ ක්‍රියාකාරකම්. මේ ටික දන්නේ නැතුව ක්‍රියාකාරකම් කරන්න බෑ. හරිද පුතේ? මේ ටික ලියාගත්තද? මේ කරුණු ටික ලියාගත්තද? මේ මොලේ ඉඳලම තියෙනවා. මේ කරුණු ටික ලියා ගන්න නැතුව කටට අභ්‍යාස ලියන්න අමාරු වෙයි. ඒක නිසා ස්කීම් එකේ සෑහ වෙලා තියෙන නැත්නම් ස්කීම් ෂොට් ගහගන්න. දන්න වැඩිහිටියෙක් කෙනෙක් ඉන්නවා ස්ක්‍රීන්ෂොට් ගහන්න කියලා කියන්න. ෆෝන් වලින් ඉන්න කට්ටිය පොඩ්ඩක් කම්පියුටරින් ඉන්න කට්ටිය, ලැප්ටොප් කම්පියුටරින් ඉන්න කට්ටිය තමයි පොඩ්ඩක් ස්ක්‍රීන්ෂොට් ගහන්න අමාරු වෙන්නේ. නැත්තම් ජංගම දුරකථනයකින් හරි ෆොටෝ එකක් ගහලා මේ ටික ලියා ගන්න.
නැත්තම් ගොඩක් වෙලා යනවනේ කර්ම කාරණා කියලා දෙන්න. හරි නේද? මේ කරුණු ටික ලියාගත්ත නේද? ඔය කට්ටිය මොකද එකපාරටම සද්ද නැතුනේ? එතකොට පුතේ මම කලින්ම කිව්වනේ නයනාදී රැවටිච්චි නම් ජනකතාව ඇතුළත් පුතියවන්නේ මොකද්ද? වටුකිරිල්ලේ සහ තවත් කතා කියන ග්‍රන්ථයෙන් තමයි මේ නයනාදී රැවටිච්චි කියන නම් ජනකතාව aran තියෙන්නේ. වටුකිරිල්ලේ සහ තවත් කතා ග්‍රන්ථයේ සම්පාදනය කලේ කවුද? ඒ.පී. ගුණරත්න මහත්මයා. නේද? එතකොට ඔන්න දැන් ප්‍රශ්න ටික ලියා ගන්න තියෙනවා. දැන් පොඩ්ඩක් මයික් එක ඔන් කරන්න මේ ප්‍රශ්න වලට ලියා ගන්නයි තියෙන්නේ. මම නමක් කියන්නම්. ඒකේනා මයික් ඔන් කරලා මේ පළවෙනි පින්තුව පිටුරට හරිද වැරදිද කියලා කියන්න ඕන. දම්සානි කියලා දම්සානි දුව ඉන්නවද? දම්සහානි නේ. දහම්සහානි. දහම්සානි දුව ඉන්නවද? මයික් ඔන් කරන්න පුතේ. දහම්සානි දුව ඉන්නවද? දුවන මයික් එක ඔෆ් කරලා කැමරාවත් ඔෆ් කරලා තියෙන්නේ. ආ දෙවෙනි එක්කෙනාට අපි අවස්ථාව දෙනවා. සනුජා දුව ඉන්නවද? සනුජා කො දුව මයික් එක ඔෆ් කරලා කැමරාවත් ඔෆ් කරලා තියෙන්නේ. සනෝජා සනෝජ දුවට ඇහෙනවද? කෝ කට්ටිය කවුරු කතාවක් නැහැනේ. දෙල්සිකා ඉන්නවද? දෙල්සිකා දුව මයික් ඔන් කරන්න. කට්ටිය සද්දයක් ගන්නෑ. මේ ජනකතා යනු සාමාන්‍ය ජනතාව අතර නිර්මාණ වූ කතා විශේෂයකි. මේ පිළිතුර හරිද? ආපොතේ මේ පිළිතුර හරි එකක්ද වැරදි එකක්ද? මට මයික් ඔන් කරලා කියන්න. මැසේජ් එහෙම බැලුවට මේ මැසේජ් එකකින් කියන්නේ නේද? ඔකරින් මයික් ඔන් කරන්න බැරිද? හරි පුතේ, හරි මයික් ඔන් කරන්න, හරි ඕෆ් කරන්න ඇති. ඔකට එක දිගට
කතා කරමු නිසා මයික් ටික ඕෆ් කරලා තියෙනවා අපිට පොඩ්ඩක් අපේ ඇකඩමි එකේ ඉන්නවනම් මයික් ටික පොඩ්ඩක් ඔන් කරගන්න ඕන නැත්නම් මේ මයික් කීපයක් හරි ඒ කට්ටියට අදාළ කෙනාට හරි අදාළ කතා කරන කෙනෙකුට ඔක්කොම කතා කරොත් මේක අච්චාරුවක් වෙනවා මයික් ඔන් කරන්න පුළුවන් ටික දෙනෙක් විතර මයික් ටික ඕෆ් කරගන්න මම මේ කියන එක මේ ප්‍රශ්න ලියා ගන්න ඕනේද ඔව් ප්‍රශ්න ටික ලියා ගන්න ඕන ප්‍රශ්න ටික හාමුදුරුවනේ අර වෙනම පොතක නේද හාමුදුරුවනේ ක්‍රියාකාරකම් පොතේද සටහන් පොතේද ක්‍රියාකාරකම් පොතේ දැන් ලියන්න ඕන සටහන් පොතේ අර මන් දුන්න කලින් ප්‍රශ්න ටික අර ජනශෘතිය ප්‍රොක්ලව ඒ ටික ලියන් තින් සටහන් පොතේ එතකොට හරි මම මේ ප්‍රශ්නේ අහනවා පළවෙනි ප්‍රශ්නේ ප්‍රශ්නේ අහනවා කොම කට්ටියට යට එනවනේ නිය දුව මයික් පොඩ්ඩක් ඔන් කරන්න අවින්සානෙත් අවින්සානෙත් මේ දුව හරි මම මේ අහන ප්‍රශ්නයට හරි පිළිතුරක්ද වැරදි පිළිතුරක්ද කියලා කියන්න ජන කතා යන සාමාන්‍ය ජනතාව අතර නිර්මාණය වූ කතා විශේෂයකි නිවැරදි පිළිතුරකි ජන කතා යන සාමාන්‍ය වැරදි පිළිතුරකි හරිද පුතේ එතකොට ජන කතාවේ ප්‍රධාන අරමුණ කතාව තුළින් විනෝදයක් ලබා දීමේ ඒක එහෙනම් වැරදි පිළිතුරක් නේද එතකොට දෙවෙනි එක බලපොත් මොකද්ද තියෙන්නේ කියලා තුන්වෙනි එක මොකද්ද ජන කතාව ඒවා බිහි වූ ජන සමාජයේ සාහිත්‍යාංගයකි නිවැරදි පිළිතුරකෙද වැරදි පිළිතුරකද? වැරදි පිළිතුරක් නෙමෙයි නේද? එතකොට නිවැරදි පිළිතුරක් තමයි ඒක ජනතාව අතරමනේ පැවතුනේ ජන සමාජයෙන් පවත්වාගෙන ආපු දෙයක් තමයි සාහිත්‍යාංගයකි නේද? ඒක නිවැරදි පිළිතුරක්. එතකොට දෙවෙනි කාරණාව තමයි ජන කතා, ජන කවි, ජන නාට්‍ය පස්තා පෙරළු යුගල පද ආදී ජනශෘති අංග වේ මේ ප්‍රශ්න හරි එකක්ද වැරදි එකක්ද නිවැරදිද එතකොට ඒක වැරදි පිළිතුරක් නේද මේ යුගල පද කියන එකකින් තමයි යුගලපද නැන්නේ ජන කතා තියෙනවා ජන කවි තියෙනවා ජන නාට්‍ය තියෙනවා පස්තා පෙරළු තියෙනවා ඒකේ අන්තිම එක තමයි යුගලපද නැහැ මේකේ ජනශෘතියේ යුගලපද නැහැ එහෙනම් ජනශෘතියේ අංගයක් වෙන්නේ නැහැ වැරදි පිළිතුරක් ඔන්න පස්වෙනි කාරණා තමයි ඒ.පී. ගුණරත්න මහත්මයා විසින් රචනා කරන්න යෙදුන ගාන්තයක් වන්නේ සුදු ගෝණ ගාන්තයයි හරි පිළිතුරක්ද ඒක හරි නේද කට්ටිය ගාන්ත කියවනකොට අපිට හම්බුනා නේද සුදුගුණා කියලා ගාන්තය ඒක නිවැරදි පිළිතුරක් එතකොට හයවෙනි කාරණාව තමයි
ඒපී ගුණරත්න මහත්මයා විසින් රචනා කරන්නට යෙදුන ගාන්තිය වන්නේ බැද්දේ ගම නැවියාගේ බිරිඳ මඩල් දූව ජාතික තොටිල යන ගාන්ත වේ. මොකද්ද? නේද? වැරදි පිළිතුරක් නේද? වැරදි පිළිතුරක්. ආ බොහොම හොඳයි. හරි පුතේ. ඔන්න අපි පාඩමෙන් ටිකක් අවබෝධයට අපි ලබා ගත්තා. දැන් අපිට තියෙන්නේ ජන කතාව අහන්න නේද? නරිනයිදේ රැවටිච්චි. එතකොට පොංචි විවේකයක් දෙන්න පුළුවන්. අපි තවත් මෙතනින් අපි පාඩම් දෙකක් ගන්න නිසා පොංචි විවේකයක් දෙනවා පුතේ. ආපහු විනාඩි 5කින් ආරම්භ වෙනවා. කවුරුත් ඔෆ්ලයින් යන්න එපා. මෙහෙම ඉන්න මං ස්වල්ප මොහොතකින් මේ ස්ථානයේ මෙනවා. ඔකට විනාඩි 5ක් පොඩි විවේක කාලයක් දෙනවා. ප්‍රශ්න නැවතත් බලා ගන්න. මං විනාඩි 5කින් නැවත ඔකට හමු වෙන්නව. ඔකට නැවත මේ ප්‍රශ්න ටික මතක තියා ගන්න. පොඩි ඉන්ටර්වල් එකක් විනාඩි 10ක විතර. ඊට පස්සේ එතන ඉඳලා 9 වෙනකම් අපි පන්තිය කරනවා.
තෙරුවන් සරණයි. අපේ දුවල පුතලා ඉන්නවද? ඉන්ටර්වල් එක ගත්ත ඇති නේද? හරි පුතේ අපි ඊළඟට පටන් ගන්නෙ නයිනයිදේ රැවටිච්චි. අපි මේ පොතේ අභ්‍යාසය තමයි ඊට පස්සේ අපි කරන්නේ. ඔන්න දැන් මං කෙටියෙන් ඔකටිට හඳුන්වලා දුන්නනේ ලිවීමේ ක්‍රමයක් හෝ අකුරු නොදැන සිටි මිනිසුන් ඔවුන්ගේ අත්දැකීම් දැනුම කටින් කට පවත්වාගෙන ආවෝය. එතකොට ඒවා වර්තමානයේ ජනශ්‍රුතිය ප්‍රෝ ලව නමින් හැඳින්වේ. ජනකතා, පිරුළු, ජනකවි, ජනනාට්‍ය, උපහරණ ආදිය එයට අයත් වේ. නේද? මොනවාද? ජනකතා, පිරුළු, ජනකවි, ජනනාට්‍යක නාටක ඊට පස්සේ උපහරණ ආදිය එයට අයත් වේ. පොතපතේ නොලියුණද ජනශ්‍රුතිය ඒවා බිහි වූ ජන සමාජයේ සාහිත්‍යාංගයක් ලෙස සැලකිනි. ඒ පොත්පත්වල සඳහන් නැතුණත් සිංහලයේ සාහිත්‍යාංගයක් ලෙස තමයි හඳුන්වන්නේ. සිංහල සාහිත්‍ය පෝෂණයටද ජනශ්‍රුතියේ දායකත්වයක් ලැබී ඇත. මේ සිංහල සාහිත්‍ය පෝෂණය කරන්නට දායකත්වයක් ලැබිලා තියෙනවා මේ සාහිත්‍ය ජනශ්‍රුතිය තුළින් නේද? එතකොට මුද්‍රණ ශිල්පයේ දියුණු වීම සමග අපිට ඉස්සර තිබුණේ නැහනේ. පොත්පත් තිබුණේ නැහැ, ලියන කියන දේවල් තිබුණේ නැහැ. මුඛ පරම්පරාගතව තමයි කටින් කට තමයි ආවේ. මුඛ පරම්පරාගත කියන්නේ පුතේ දැන් ඇසු කෙනෙක් කියනවා, කෙනෙක් කිව්වන් පස්සේ අනිත් කෙනා මතක තියාගන්නවා, ඒ කෙනාගෙන් තව කෙනෙක් මතක තියාගන්නවා. ඒ ආකාරයට තමයි මුඛ පරම්පරාගතව කියන්නේ. සිංහල සාහිත්‍ය පෝෂණයට ජනශ්‍රුතිය දායකත්වය ලැබී ඇත. මුද්‍රණ ශිල්පයේ දියුණු වීම සමග කටින් කට පැවතා ජනශ්‍රුතිය එක්ස් කොට ලියා තැබීමට ඇතැම් ලේඛකයෝ කටයුතු කළහ. දැන් අපිට ලියන්න පුළුවන් නේද? පෑන් තියෙනවා, පොත්පත් තියෙනවා. දැන් අපිට ඕන දෙයක් ලියන්න පුළුවන්. එතකොට අනිත් කාරණාව තමයි නයිනයිදේ රැවටිච්චි නම් ජනකතාව සිංහල ජනකතා සංග්‍රහය කරමින් ඒ.පී. ගුණරත්න විසින් සම්පාදිත වටුකිරිලි සහ තවත් කතා නම් ගන්තෙන් උපුටා ගන්නා ලදී. එහෙනම් මම මුලින්ම කියලා දුන්නා නේද? ඒ.පී. ගුණරත්න මහත්මයා විසින් තමයි මේ පොත රචනා කරන්නට යෙදුනේ. කුමද්ද පොත වටුකිරිලි සහ තවත් කතා නම් ගන්තෙන් තමයි උපුටා ගන්නට යෙදුනේ. මේ කතාව ලියා ඇත්තේ අප ලියන ආකාරයට වඩා වෙනස් භාෂා විලාසයකින් බවත් වර්තමාන විවාහාරයේ උමැති වචන හා යෙදුම් එහි ඇතුළත් බව ඔබට පෙනී යනු ඇත. හරි, දැන් අපේ පුතාලා නරිනයිතේ රැවටිච්චි කියන පොත පෙල්ල ගන්නකො. දැන් ඔක්කොම කියන්නේ කියොත් මේක අච්චාරුවක් වෙන නිසා මම කටිට දැන් කතාව කියනවා. එකින් එක කියන බොහොම හොඳට අහන් ඉන්න ලස්සන කතාවක්. ඔක කටි අහලා දින මේ කතාව පුංචි කාලේ උන් අහන්නකෝ. එකමත් එක ගමක ලොකු විලක් තිබුණා. මේ විලේ නිතර දිය හිඳින්නේ නැහැ. ඒ හින්දා මේ විලේ බොහොම වැවිලා තිබුණා. ඕලු, නෙළුම්, මානෙල් ඒ වගේම කුඩා මසුනුත් බොහොම හිටියා. කුඩා මසුන් කියන්නේ මොකක්? කාටද කුඩා මසුනුත් කියන්නේ? එතන ඉරක් අහගන්න. කුඩා මසුනුත් කියන්නේ කුඩා මාළුන්ට නේද? පොඩි පොඩි මාළුන්ට තමයි කුඩා මසුනුත් කියලා කිව්වේ. බොහොම හිටිය, ගොඩක් හිටියලු. කුඩා මස්සන් අල්ලාගෙන කෑමට නිතර රැකගෙන ඉන්න කිරිකොක්කු, මානකොක්කු. ඔකටි දැකලා ඇතිනි. කිරිකොක්කු ඉන්නෝ, මානකොක්කු ඉන්නෝ, මැටිකොක්කු ඉන්නෝ, කනකොක්කු ඉන්නෝ. එහෙමත් විලේ වටේටම තැන් තැන්වල හිටියා. විල වට කරගෙනම හිටියා. මෙන්න මානකොක්කු, කිරිකොක්කු, මැටිකොක්කු කියන කොක්කු ජා කනකොක්කු කවා හිටියා. එහෙනම් හිටියා කිරිකොක්කු හිටියා, මානකොක්කු හිටියා, මැටිකොක්කු හිටියා, කනකොක්කු. එහෙමත් විලේ වටේටම තැන් තැන්වල හිටියා.
කොහොම තියෙන අතරෙදී එක් කාලෙක හත් අවුරුදු නියගයක් ඇති වෙලා මේ විලත් ටිකෙන් ටික හිඳෙන්න පටන් ගත්තා. නියගයක් කියන්නේ පුතේ මොකද්ද? වහින් නැති කාලයක්. වැස්සක් නෑ, ගස් කොළන් වෙහිලා ගිහිල්ලා, පොළොව හිරිතල්ලා ගිහිල්ලා. එහෙනම් නියගයක් කියන්නේ පායන කාලට නේද? පායන කාලට නියගය කියලා අපි කියනවා. එතකොට මේ විල වතුර හිඳෙන්නේ නැති වුණ තිබුණේ දැන් ටිකෙන් ටික විල හිඳෙන්න පටන් ගත්තා. විල හිඳීගෙන යනකොට කොකුන්ට වඩා වඩා වාසි වෙන්න පටන් ගත්තා. මේ කොකුන්ට වැඩි වැඩියෙන් වාසි වෙන්න පටන් ගත්තේ ඇයි පුතේ? වතුර හිඳිනකොට දැන් මාළුන්ට පීඩන්න ඉඩ කඩ මදිනේ. එතකොට මේ කොක්කු මොකද වුනේ? කොක්කුන්ට වාසියට මේ මසුන් අල්ලගන්නට මේ මාළු අල්ලගන්නට ගොඩාක් පහසුභාවයක් ඇති වුණා. ඒ එක්කම මිනිසුත් ඇවිත් කරක් ගහලා කූඩ පාගලා කුඩා මස්සන් අල්ලා ගෙන යන්න පටන් ගත්තා. තවත් දිය අඩු වෙනකොට මිනිස්සු විලේ තැන් තැන්වල වැටි බැඳලා දිය ඉහැලා මින් තරමක් ඔක්කොම කුඩා මස්සන් අල්ලාගෙන ගියා. ඊට පස්සේ විල ඔක්කොම කුඩා මස්සයන්ගෙන් හිස්සුණා. දැන් මිනිසුනුත් ඇවිල්ලා කූඩ ගහ කූඩ පාගලා ඒ වගේම වැමි ගහලා මේ කුඩා මස්සුන් පවා අල්ලාගෙන දැහැගෙන අරන් යන්නට යෙදුණා. කොක්කු විතරක් නෙවෙයි මිනිසුත් ගිහිල්ලා මේ මාළු අල්ලන්න ගත්ත මේ විලේ. ඉඳලා නේ තියෙන්නේ වතුර අඩුණාන් පස්සේ මිනිසුත් මේ මස් මසුන් අල්ලගන්න මේ කුඩා මසුන් අල්ලගෙන යන්නට යෙදුණා. ඉතින් විල එහෙම පිටින්ම කුඩා මස්යන්ගෙන් හිස්සුණා. ඒ හිස්සුණාම ඒ වෙලේ හිටිය මාන කොක්කු දෙන්නේ කතා කරගත්තා. දැන් ඉතින් අපිට මේ විලේ රැකගෙන ඉඳලා ඇති කාර්යයක් නැහැ. රැකගෙන ඉඳලා කාර්යයක් නැහැ. දැන් විලේ තියෙන මඩ ටික විතරයි. දැන් විල හිඳුනම් පස්සේ මොනවද තියෙන්නේ? ඉතුරු වෙන්නේ අන්තිම මඩනේ. දැන් මඩ විතරයි. කුඩා මසුනුත් නැහැ. දැන් පොඩි පොඩි මාළුත් දැන් ඒ කට්ටියට කන්න, කොක්කුන්ට කන්න කුඩා මසුන් අල්ල ගන්නත් නැහැ. කෑමට වෙන දේකුත් නැහැ. ඉතින් කන්න දේකුත් නැහැ ඒ කට්ටියට. අපි ඉතින් ඉගිල්ලා යමු වෙන රටක දිය ඇති විලක් බලාගෙන කියලා. මේ දෙන්න කතා වුණා වෙන රටකට යන් අපි දිය තැන මේ වතුර තියෙන තැනක් හොයාගෙන යන්නට කතා කරගත්තා. මේ දෙන්නා මෙහෙම විලෙන් පිට වෙලා යන්න කතා කරගන්නකොට එතන ළඟ හිටියෙක් මේ කතාව කන්දීගෙන හිටියා. මොකද කරේ? අනුගේ කතාව ඉබ්බ අහගෙන හිටිය හොඳට කන්දීගෙන අහන් හිටියා. අහගෙන ඉඳලා එහෙම හිටලා අර මානකොක්කුන් දෙන්නාට කතා කරලා කීවා, ඔය දෙන්නා නම් පින්වත් ඇත්තෝ. මේ කොක්කු දෙන්නට කියනවා මේ ඉබ්බා, ඔය දෙන්නා නම් පින්වත් ඇත්තෝ. හිතූ වෙලාවක හිතූ රටකට පියාසර කරගෙන යන්න පුළුවනි. දැන් කියනවා හිතූ වෙලාවකට ඒ වගේම හිතූ තැනකට නිකටට හිල්ලා යන්න පුළුවන්, පියාසර කරලා යන්න පුළුවන්. මාත් ඉතින් මෙච්චර කාලයක් මේ විලේ එකට හිටිය කෙනෙක්නේ. ඉතින් මේ කොක්කුත් හිටියා, මේ ඉබ්බත් මේ විලේමනේ හිටියේ. මාත් ගොඩක් කල් මේ විලේම තමයි හිටියේ. දිය ඇති තැනකට මාත් එක් කරගෙන මේ යන්න බැරිද? අහනවා මේ ඉබ්බා, මාවත් එක්කන් යන්න එක්කගෙනම යන්න බැරිද කියලා. මේ කතාව මාන කොක්කු දෙන්න hina වුණා. මේ කතාව අහලා මාන කොක්කු දෙන්න hina වුණා. hina වෙලා කිව්වා, අනේ මෝඩ ඉප්පෝ, අනේ මෝඩ ඉප්පෝ, අපි දෙන්නා පියාපත් ඇත්තන් නිසා පියාසර කරගෙන යන්න පුළුවනි. ඉබ්බන්ටත් පියාසර කරගෙන යන්න පුළුවනි. පුළුවන්ද? පියාසර කරගෙන යන්න පුළුවන්ද? ඉබ්බන්ටත් පියාඹගෙන යන්න පුළුවන්ද කියලා අහනවා. ඉබ්බන්ට පියාපත් තියෙනවාද කියලා මේ කතාවට ඉබ්බා කීවා. මොකද්ද මේ කොකා කිව්වා ඉබ්බන්ටත් විහාට තියෙනවද යන්න කියලා. මේ කතාවට ඉබ්බ කීවා. දුකටපත් වුණ වෙලා පිහිටක් ඉල්ලන යාළුවෙකුට hina වීම ඒ තරම් වැදගත් කාර්යයක් නෙවෙයි. ඉතින් දුක් වෙලා ඉන්න වෙලාවේ, කනස්සල්ලෙන් ඉන්න වෙලාවේ, අඬ අඬා ඉන්න වෙලාවේ අපි hina වුණාන් පස්සේ හරියනවද? හරියනවද? එහෙම හරියන්නේ නැහැ නේද? අපිත් ඒ දෙයට පිහිට වෙන්න ඕන.
මගේ ඉල්ලීම ගැන හිතා බැලීමයි යුතුයකම කියන ඉබ්බා මොකද කියන්නේ මගේ ඉල්ලීම ඉටු කරන්න තමයි ඔය කට්ටිය හිතාගෙන ඉන්නේ මගේ ඉල්ලීම සපුරන්න කියලා කියනවා මේ ඉබ්බා ඔය ඇත්තන්ගේ ඔය අලංකාර කළු පාට පියාපත් වගේ ඔය අලංකාර දිග බෙල්ල වගේ අලංකාර මොලේකුත් තියෙන්න පුළුවනි එන ලස්සන මොලේකුත් තියෙන්න පුළුවන් කියලා මේ ඉබ්බා කියනවා මේ නාකි ගොර හැඩේ වි මොලේට කල්පනා නූණත් නූණත් අහසත් පොළවත් ජලයත් ගැන හොඳ ඉගෙනීමක් තියෙන ඔය ඇත්තන්ගේ උගත් මොලේට වැටහෙන්න බැරි කමක් නැහැ මේ අසන්නයාට උපකාරයක් කරන හැටියක් කියලා ඒ ගමන ආයෙත් අර මානකොක්කු දෙන්නාගෙන් එකෙක් කීවා කොකුන් කැටුව ඉබ්බන්ට යන්න පුළුවන් විදියක් ගැන අපිට නම් හිතන්න අමාරුයි කරන්ට් ඇත්තේ දිය තියෙන රටකට සේන්දු වෙනවා කියන්නේ මොකද පුතේ සේන්දු වෙනවා කියන්නේ ළඟා වෙනවා නේද සේන්දු වෙනවා ක්‍රමයෙන් ක්‍රමයෙන් සේන්දු වෙනවා කියන්නේ ටිකෙන් ටික ළඟ වෙනවා කියලා කියන්නේ ඉතින් පුරුදු පාගමනින් නොනත්වා ගමන් කරන එකයි අවුන් එක්ක තරඟෙට දුවලා දිනන්නට පුළුවන් ඉබ්බෙකට යොදුන් 100ක් නෙමේ හාවත් එක්ක දිවුවනේ ඉබ්බයි හාවගේ තරඟේ දන්නවනේ කට්ටිය ඉතින් ඉබ්බ දින්නන රේස් එකෙන් එහෙම නේද ඉතින් මේ හාවත් එක්ක දින්න එක්කෙනාට ඉතින් දුහල දුහල යන්න පුළුවන් නේද කියලා අහනවා දිනන්නට පුළුවන් ඉබ්බෙකට යොදුන් 100ක් හමාරක් යන්න මහ කාලයක් ගත වෙන එකයි එකක් නැහැ මේ කට්ටිය කියන කොප්පු දෙන්න ඉතින් හාවුත් එක්ක දිගුවනම් ඉතින් යොදුන් ගානක් යන්න ඉක්මනට යන්න පුළුවන් කියලා මේ කට්ටිය කියනවා ඉතින් ඉබ්බා තව තවත් තින්සෙන්ඩු වෙන්න පටන් ගත්තා තින්සෙන්ඩු කියන්නේ බැගෑපත් වෙනා නී යාළුවේ එහෙම කරන්න එපා මාවත් එක්කන් යන්න අර කරුණා පරිතව ඉල්ලන මාවත් එක්කන් යන්න කියලා කියන මේ කරුණාවන්ත උගත් මිත්‍රයන් දෙන්නාගෙන් මේ අසරණ වයසක ඉබිම පරාණෙට පිහිටක් නැත්තම් ඉතින් ආයෙ ලබා ගන්නට වෙන්නේ කාටවත් බෑ නොකියා පිහිට වෙන මාරයාගේ පිහිට තමයි දැන් මේ විලේ කුඩා මස්සුනුත් නැහැ ඕලුණිනුත් බස්වල අල මල් වගේ දේකුත් නැහැ එත මේ විලට එන මිනිසුන් මා පෙරලා බැඳගෙන යනවාට වඩා අනුමානයක් නැහැ බැඳගෙන යනවාට අනුමානයක් නැහැ ඉබ්බත් දැහැගෙන යනවලු අරන් යනවලු අනේ යන තැනකට මාත් කැටුව යන්න කියලා ඒ ගමන එක මානකෝකේ කතා කරලා ඉබ්බාට කීවා හොඳයි එහෙනම් මට කල්පනා වෙනවා එක උපායක් ඒක ටිකක් අමාරු වැඩක් ඒත් අපි කරන්නම් හැබැයි මේ ඉබි උන්හැගේ එක කාරණයකට එකඟ වෙන්න ඕනෑ කියලා ඉතින් මේ කොක්කු දෙන්න කියනවා ඉතින් ඉබ්බාගේ තියෙන ඕනෑකම මහත නිසා කාරණේ මොකද්ද අහන්නවත් නැතුව එක පාර්ම කීවා එක කාරණයකට නෙමෙයි දහ කාරණයකට වුණත් මම එකඟ වෙන්නම් මේ ඉබ්බ කියනවා එක කාරණාවක නෙමෙයි කාරණා 10ක් වුණත් මාව එකඟ මම එකඟ වෙන්නම් කියලා කියනවා හැබැයි යන තැනකට මාත් එක්කම මේ යන්න ඕනෑ කියලා ඉබ්බම ඉබ්බ කියනවා එතකොට අර කතා කරපු මානකක ආයමත් කීවා එකඟ වෙන්න ඕනෑ කාරණේ මේකයි ගමනේ කෙලවරක් වෙලා බිමට බහින තෙක් කතා අරින්න බෑ කිසිම කතාවක් බෑ මගතට විස්තර අහන්නවත් තවත් මොකක් දුරද දැන් අපි කොයි හරියද අවුව බොහොම සරයි නේද ඔයි වගේ කිසිම දෙයක් ගැන කිසිම කතාවක් කරන්නට කුටින්ම කට අරින්නට තහනම් කියලා ඉතින් ඉබ්බා පුරුදු වුණා කිසිම කතාවක් කරනවා තියා කට අරින්නට හිතන්නේවත් නැහැ කොහොම නමුත් මා කැටුව යාම විතරක් කරන්න කියලා එහෙම ඉබ්බා එකඟ වුණා උනාම එක මානකොකෙක් හයිය ඇති කෝටුව හැල්ලක් හොයාගෙන ආවා හොයාගෙන ඇවිත් ඉබ්බාට කීවා මෙන්න මේ දී කෝටුව මැද හයියෙන් කටින් දැහැගන්න ඒ කියන්නේ කටින් දැහැගන්න කියන කියන්නේ කටින් තද කරලා අල්ල ගන්න හොඳ හැටි තදින් දැහැගන්න ඕනේ ආයේ මොන දෙයකටවත් කට අරින්න විතරක් එපා මොකටවත් කට අරින්න එපා දැන් අහසෝටි යන්නේ මේ කතාව කට්ටිය අහලා තියෙනවා කට ඇරියොත් නම් ඉතින් බත්මුට්ටිය පොළවේ ගැහුවා වගේ හිටියේ කියලා. මොකද පුතේ බත්මුට්ටිය පොළවේ ගැහුවන් පස්සේ කෑල්ලක්වත් ඉතුරු වෙනවද?
ඉතින් පොලේ ගැහුවන් පස්සේ කෑලි සීසී කඩට යනවා වගේ ඉබ්බත් බිමට වැටුණොත් සීසී කඩේ ආවි කියලා තමයි මේ කොකා කියන්නේ. ආහා මම එහෙමත් කරනවාද කියලා ඉබ්බා ලී කෝටුව කටින් දැහැගත්තා. අයින් අල්ලගත්ත. මාන කොක්කු දෙන්නා ඒ කෝටුවේ කෙළවරවල් දෙක හොටින් දැහැලා උස්සා ගත්තා. තද කරලා උස්සා ගත්තා. උස්සාගෙන බොහොම සීරුවෙන් ඉගිලියන්ට වුණා. හැබැයි කොයෙක් එකටත් පාතින් යනවාට වඩා හොඳයි කියලා මාන කොක්කු දෙන්නා වඩා ඉහලින් පියාසර කළේ නැහැ. ගොඩක් උඩින් පියාසර කරනවා නෑ මේ කොක්කු දෙන්නා. මේ තුන්දෙනා ඔහොම යනකොට ඔන්න එක දිනපතක දිනපතක හිටපු නරියෙක් දුටුවා මේ ඇත්තන් යන මේ අපූරු ගමන. දැකලා නැරි නරියා ඌ කියලා hina වුණා. hina වෙලා උඩ බල්ලාගෙන හයියෙන් අඬපාල ඇහුවා. ඒ අප්පේ කාට දැකමටද ඔය කඩේ ගෙනියන්නේ? ඉබ්බා මේ නරියා අහනවා ඈ අප්පේ කාට දැකමටද ඔය කුමක්ද ඔය කඩේ ගෙනියන්නේ? කියනවා ඉබ්බා කියනවා කට ඇරලා මේ නරියාගේ කතාවට ඉබ්බාට හොඳටම තරහ ආවා. තරහ මේ කඩේ ගෙනියන්නේ තොපේ නැන්දා නැන්දා දිහාට. ඉබ්බා කේන්ති කියලා මොකද කියන්නේ කට ඇරලා කියනවා පොට්ට අත ඇරලා මේ තටේ ගෙනියන්නේ තොපේ නැන්දලා දිහාට නැන්දලා දිහාට කියලා කියනවා කියලා කියන්න හිතාගෙන කට ඇරියා විතරයි නැට්ටෙන් ගැලවුණු තල් ගෙඩියක් වගේ ඉබ්බා ජොග් ගාලා දෙනියට වැටුණා මොකද නැට්ටෙන් ගෙලිහුණු ගෙඩියක් වගේ ඉබ්බා ජොග් ගාලා දෙනියට වැටුණා ඒ ගමන නරියා ඒක දැකලා ඔන්න බොලේ අද අහසින් වැටුණ මසක් කියාගෙන ඉබ්බා ළඟට දෙව්වා. ඉබ්බත් නරියා එනවා දැකලා ආ හතරයි ඔළුව උගේ ඉදි කබොල්ල ඇතුළට ඇදගත්තා. නරියා දුවල ගිහිල්ලා ඉව කරලා බැලුවා. මෙහෙත් දත ගැහුවා. මෙහෙන් දත ගැහුවා. මොන හැටියකටවත් අපන්ට නම් බැ. ඒ ගමන නරියා ඉබ්බායේ ඒ මේ අතර පෙරලන්ට වුණා. ඔන්න මේ වෙලේ ඉබ්බා කබොල්ල ඇතුලේ ඉඳගෙන hina වෙන්න වුණා. hina වෙලා නරියගෙන් ඇහුවා මොකද යාළුවා? හපන්න බැරිද? කොහොමද යාළුවා මං හපන්නේ? මම මේ හත් අවුරුදු නියකට අහු වෙලා වේලිලා වේලිලා පොට්ට වෙලා. ඒ කියන්නේ පොට්ට වෙලා කියන්නේ පුතේ? උදටම මේ අර අපි මේ දකුණු පළාත් එහෙම ඉන කට්ටිය රබර් පොට්ට කියලා කියන්නේ. ඒ කියන්නේ හොඳටම තද වෙලා. වේල්ලා වේල්ලා උඩටම තද වෙලා අර අපි පුවක් එහෙම දැකලා තියෙනවනේ කරුණක පුවක් කියන්නේ මේ අවුවේ දාලා වේල් වේල්ලා ගත්තාන් පස්සේ හපන්නවත් බැරි තරමටම එක හයි වෙනවා ඊටම ඒකට තමයි කොට්ට වෙලා කියන්නේ දීක දාලා පොඟවල ගත්තොත් විස නැතුව නම් අවුරුද්දක් හැපුවත් හපන්න නම් බෑ කියලා මේ ඉබ්බ කියනවා ඉතින් ඉබ්බ ආයමත් කීවා ඇයි මෝඩයෝ ඔය තරම් දේකුත් නොදෙන ද ඔබ එබිමස් කන්ට තනන්නේ දිය ගේන්න බැරි නම් මාව උස්සාගෙන ගිහින් දාමං දමාපංකු දිය තියෙන තැනක කියලා මේ ඉබ්බ කියනවා ඒකත් හරි තමා කියලා ඒ ගමන නරියා ඉබ්බා කටින් දැහැගෙන ගියා ඒ අහලා තිබුණු මහවිලකට ගිහින් ඉබ්බා දියේ දමල පයින් පාගලා හිටියා පාගගෙන හිටියා නරියා පාගගෙන ඉන්න හින්දා ඉබ්බාට යන්ට ඉඩක් නැහැ. ඉබ්බත් ඔහොම හිටියා හුඟක් වෙලා. ගියායින් පස්සේ නරියා ඉබ්බාට කතා කරලා ඇහුවා ආමෝඩ ඉබ්බෝ දැන් පෙගුණාද ඇද්ද කියලා. අහනවා ඉබ්බාගෙන් අහනවා ආමෝඩ ඉබ්බෝ දැන් පෙගුණාද ඇද්ද? දැන් අහනවා පෙගුණාද ඇද්ද කියලා. ඉතින් ඉබ්බා කීවා දැන් නම් හුඟක් හරිය පෙඟුණා. නරියා අයියාගේ පය තියෙන තැන විතරයි. තව පෙඟෙන්නට ඇත්තේ. ඒ කියන්නේ කකුල තියන් ඉන්න තැන විතරයි තව පෙඟෙන්න තියෙන්නේ. පය ටික බුරු කළොත් ඒ ටිකත් පෙඟෙයි කියලා නරියත් අමුත්තක් නොකිය පය බුරු කරා. පය බුරු කරනවා එක්කම ඉබ්බා දියට ඇදිලා ගියා. ඒත් නරියා එක පාරටම පැනලා අල්ලා ගත්තා. දුවන ඉබ්බාගේ එක කකුලකින් ඉතින් නරියා කකුලෙන් අල්ලා ගත්තම ඉබ්බා දඟලන්නේ නැතුව එහෙමම හිටලා කීවා නරියා අයියා රැවටිච්චි කෙටලාලේ එල්ලිච්චි. මොකද කියන්නේ? නරියා අයියා රැවටිච්චි කෙටලාලේ එල්ලිච්චි කියලා ඉබ්බා කිව්වා. නරියත් හිතුවා එහෙනම් කෙටලාලේ තමයි මට අහු වුණේ කියලා ඉබ්බාගේ කකුල අතෑරලා ඒ ළඟම තිබුණ කෙටලාලයක් අල්ලා ගත්තා. ඒ ගමන ඉබ්බා නරියාට බණ
බහින්නට බැරි තරමට ජඹුරට ගිහින් නරියාට කතා කරලා මේ කතා කරලා කියනවා මෙන්න මෙහෙම බොල නරියෝ තොපි එදත් නරි අදත් නරි තොපි කවද්ද ඉබි මස් කෑවේ ඉබ්බ කියනවා බොල නරියෝ තොපි එදත් නරි අදත් නරි තොපි කවද්ද ඉබි මස් කෑවේ කියලා කවුද කියන්නේ ඉබ්බ කියනවා නරියට ඉතින් ඔන්න ඔය කතාව තමයි ලස්සන කතාව ඉතින් මම මේ ඔකටට කියලා දුන්නේ ළඟපාත නැති නිසා දුරනේ ඉන්නේ කතාවකුව කට්ටියත් මේක ලස්සන කතාවක් දැන් ඔය කට්ටියට තියෙනවා පුංචි පුංචි වචන ටික මේ පුංචි පුංචි වචන ටික හැබැයි ලියා ගන්න ඕන පාඩමක් තියෙනවා අවබෝධයට කියලා පාඩමක් තියෙනවා ලියා ගන්න අපි එහෙනම් මේ පුංචි පුංචි වචන ලියා ගමුද මං කියන්නද ඔකට white board එකේ පේනවද? Light එකත් එක්ක පේන්නව මදි ඇති නේද? අපේ දුව පුතාලට මාව පේනවා වගේ white board එකේ පේනවද? දැන් අපි මේකේ වචන එකින් එක පුතේ ගලපලා බලමු කුමක්ද කියලා ඔකට white board එක පේනව නේද හොඳට? light එකටත් එක්ක කරක් ගහලා පේනවද වයිට් බෝඩ් එකේ ලියලා තියෙන එක? පේන්නේ නැහැ නේද? දැන් පේනවද? ඒත් පේනව මදි වගේ නේද? පොඩ්ඩක් ඉන්න. එහෙනම් පොඩ්ඩක් අපිට පොඩි කෙනෙක් උදව්වක් ඕනේ.
අපි දුවල පුතාට බෝඩ් එක මේ පොඩ්ඩක් මේ ලයිට් එලියත් එක්ක පේනවා මදි පොඩ්ඩක් මේ ජංගම දුරකථනය නිසා පොඩි ගැටලුකුත් තියෙනවා මං කියන්නම් කොටේ අරුත් එහෙම ලියා ගන්නවද උඹ දුවල පුතා ලියා ගන්නවද පොඩක් වයිට් බෝඩ් එක අපි ඉදිරියෙන් තාක්ෂණය භාවිත කරනවා ලියා ගන්න තියෙන ටික පොඩ්ඩක් ලියා ගන්න වෙනවා බෝඩ් එකේ පේන්නේ නැති නිසා හරි එහෙනම් අපේ කට්ටිය ලියා ගන්නකෝ මං කියන්නම් හිමිසරේ කරක් ගහලා අර දැන් අපි මේක ලියා ගන්න පුතේ අභ්‍යාස ලියන පුතේ ලියා ගත්තත් කමන්නේ නැත්තම් ක්‍රියාකාරකම් මේ නෝට් පොතේ ලියා ගත්තත් කමන්නේ ලියා ගන්නකෝ එහෙනම් කරක් ගහලා ලියා ගත්තද හරි ඒකේ තේරුම තමයි පුතේ කරක් ගෙඩිය නැමැති කරක් ගෙඩිය නැමැති කරක් ගහලා කියන එකේ තේරුම තමයි කරක් ගෙඩිය නැමැති කරක් ගෙඩිය නැමැති උපකරණයෙන් කරක් ගෙඩිය නැමැති උපකරණේ මාළු ඇල්ලීම කරක් ගෙඩිය නැමැති උපකරණයේ මාළු ඇල්ලීම දීලා ඉවර නම් මැසේජ් එකක් දාන්න ඕක හරි කියලා ලීවරයිද ඔන්න දෙවෙනි එක කූඩ පාගලා කූඩ පාගලා කූඩ කුඩා පාගලා කුඩා පාගලා නේද කුඩා පාගලා උයන්න ඩා යන්න පා යන්න ඩ යන්න ලා යන්න කුඩා පාගලා උයන්න ඩා යන්න පා යන්න ග යන්න ලා යන්න හරිද හරි ඊට පස්සේ වේවැල් වලින් වියාගත් කූඩේකින් මාළු ඇල්ලීම වේවැල් වලින් වේවැල් වලින් වියාගත් කූඩේකින් මාළු ඇල්ලීම වේවැල් වලින් වියාගත් කෝඩේකින් මාළු ඇල්ලීම වේවැල් වලින් වියාගත් කෝඩේකින් මාළු ඇල්ලීම හරිද තුන්වෙනි එක දැහැ ගත්තා දැහැ යන්න හැ යන්න ග යන්න අල්ත යන්න තා යන්න දැහැ ගත්තා දැහැ යන්න හැ යන්න ග යන්න අල්ත යන්න තා යන්න දැහැ ගත්තා ඊට පස්සේ දැහැ ගත්තා කියන එකේ තේරුම තමයි අල්ලා ගත්තා හරිද අල්ලා ගත්තා ඊට පස්සේ හතරවෙනි කාරණාව දෙනිපතක දෙයන්න නියන්න අයන්න තයන්න කයන්න දෙනිපතක හරිද ඒකේ තේරුම තමයි දෙනිය
එර්ලි කුමාරව දාගන්න. එර්ලි කුමාර ලියන්නේ දන්නවද? එර්ලි කුමාර ලියන්නේ මේ විදියට. මේ විදියට ලියන්නේ එර්ලි කුමාර හරිද? කට්ටිය දැන් මෙහෙම ඡේදය ලිව්වන් පස්සේ ඡේදය අවසානයේ අර වචන එක ළඟ තියෙනවනේ. ගොඩක් ලියනකොට මේ විදියට ලියන්නේ. හරි. ඊට පස්සේ කඳු දෙනිය කියලා ලියලා ලිව්වද දෙනිය කියලා. ඊට පස්සේ දෙනිය කඳු දෙකක් අතර ඇති බිම් කොටස දෙනිය කියන්නේ දෙනිය කියලා එකක් වචනයක් ඊට පස්සේ දැම්මනේ පෙරලි කුමා දැම්මද එකක් හරි කඳු දෙකක් අතර ඇති බිම් කොටස හඬ පාලා ඊට පස්සේ ඔන්න පස්වෙනි එක හඬ පාලා අනිත් එකේ තේරුම ලියාගත්තේ නේද දෙනිය කියලා ලියලා කොමාවක් දාන්න යට කොමාවක් දාන්න දෙකක් අතර ඇති බිම් කොටස කියලා ලියාගත්ත ඒකේ තේරුම ඊට පස්සේ පස්වෙනි එක තමයි හඬ පාලා හඬ පාලා හඬ පාලා හඬ පාලා හඬ පාලා ඒකේ තේරුම තමයි පුතේ හඬ නගා ඊට පස්සේ ඉරක් ගහන්න කෑ ගසා හඬ නගා කෑ ගසා එතකොට තඩ හයවෙනි කාරණාව තමයි තඩ ඒකේ තේරුම ලියලා යටින් ලියා ගන්න තඩ තයන්න ඩයන්න තඩ ඒකේ තේරුම තඩ කියන එකේ තේරුම තමයි දෙපසින් කර දබාගෙන යා හැකි පරිදි මැද බරක් ගැට ගසා ඇති වීය දෙපසින් කර දබා හතරවෙනි එකද හඬ පාලා හඬ පාලා හතරවෙනි එක තමයි හඬ පාලා ඒකේ තමයි මේ තේරුම තමයි හඬ නගා කෑ ගසා ඊට පස්සේ දෙනි පතකනේ හතරවෙනි එක දෙනි පතක පස්වෙනි එක තමයි හඬ පාලා ඊට පස්සේ හයවෙනි එක නේද හයවෙනි එක නේද තඩ කියලා මං කිව්වේ තඩ කියන්නේ හය කියන්නේ නේද හරි ඒකේ තේරුම තමයි දෙපසින් කර තබා දෙපසින් කර තබා දෙපසින් කර තබා ඒකේ තේරුම දෙපසින් කර තබාගෙන යා හැකි දෙපසින් කර තබාගෙන යා හැකි පරිදි මැද බරක් ගැට ගසා ඇතිලීය තඩ කියන්නේ දෙපසින් කර තබාගෙන යා හැකි පරිදි මැද බරක් ගැට ගසා ඇතිලීයට තමයි කියන්නේ තඩ කියන්නේ විලිවරද දැන් පොඩ්ඩක් කැමරා ටික ඔන් කරලා මට ලියුපු ටික පෙන්වන්න ඕන
කැමරාටික උන් කරලා ඔකට ලියපු එක කැමරාවට අල්ලන්නක බලන්න. දියලද කියලා බලන්න. කට්ටියම කැමරාවට පෙන්නන්න බලන්න. ඔලත් කට්ටියගේ කරන්ට් එක ගිහිල්ලා නේද? කොපොතේ පෙන්නන්න බලන්න දියපු එක. ලසිතු ලසිතු පුතේ පෙන්නන්න බලන්න ඔයා ලියපු එක. කැමරාවට පෙන්නන්න. ලසිත පුතා පෙන්නන්න කැමරාවට පෙන්නන්න නෑනේ. කැමරාවට පෙන්නන්න ඔයා ලියපු එක පොතේ. ආ මේ දුව දෙව්මිනි හරි හේරත්. ආ ඒ දුව ලියලා. ආ ඒ දුව ලියලා. ඊට පස්සේ තව කවුද? ආ ආ ලියලා තියෙන ලස්සනට. අමන්දා එසානි මොකද? ආ ආන්දර වලන්නේ නැහැ කියලා හිතුවද? ආ බොහොම ලස්සන දීලා තියෙනවා. ඔක්කොම කට්ටිය පුතේ එකපාරට මට ස්කීම් එකේ පේන්නේ නැති නිසා එකින් එකට එන්නේ. 60ක් ඉන්නවනේ. 60 දෙනෙක් ඉන්න නිසා පොඩ්ඩක් ඔය කට්ටියක බලන්න නැතුණා පස්සේ. ලෙතුමි සෙනහ සෙනුරි පුතේ පොඩ්ඩක් පෙන්වන්න ඔයාගේ එක පේන්නේ නැහැ. ෆෝන් එක පැත්තට හරවලා තියෙනවා. හරි. අපිට ලයිට් ගියා හොඳද? ඔය කට්ටියට වගේ ලයිට් ගියා. මෙහෙත්තත් දැන් මටත් එළියක් හොයන් එන්න වෙනවා. මාව පේන්නේ නැහැ. හරි බොහොම ගොඩක් කට්ටිය ලියලා තියෙනවා. බොහොම හොඳයි. හරි පුතේ ලියන් යන්න. මට පේන්නේ නැහැනේ ඔය කට්ටිය අභ්‍යාස මන් ළඟනේ ඉඳන් නෙමෙයි දුරින් ඉඳන් බලන්නේ. ඒක නිසා ලියා ගන්න. ලිව්ව නැතුනොත් පාඩම් කරනකොට දැන් අපිට ප්‍රශ්නයක් වෙනවා. කැමරා ටික නම් මේ කරන්ට් එක ගිහිල්ලා මම හෙට කරන්ට් එක ගියා. පොඩ්ඩක් ඉන්න එඩියක් හොයන් ඉන්න මෙහෙට අට විදුලිය විසන්දි වුණා.
ඔය කට්ටියට වගේම කරන්ට් එකක් ගියා අපිටත් කරන්ට් එකක් ගියා හරි නේද පුතේ එහෙනම් ලියා ගන්නකෝ තඩ කියලා ලියාගත්ත නේද තඩේකේ දෙපසින් කරතබාගෙන යා හැකි පරිදි මැද බරක් ගැට ගසා ඇති ලීයට තමයි කියන්නේ තඩ කියලා කියන්නේ දෙපසින් කරතබාගෙන යා හැකි පරිදි මැද බරක් ගැට ගසා ඇති ලීයට තමයි කියන්නේ තඩ කියලා එතකොට අනිත් කාරණාව තමයි එතකොට දැන් අපි කිව්වා 1 2 3 4 5 6 7 වෙනි කාරණා අත ඉපි කබොල්ල හත් වෙනි ප්‍රශ්නේ තමයි ඉපි කබොල්ල ඒකේ තේරුම තමයි ඉපි කට්ට හත් එකේ හතේ ප්‍රශ්නේ ඉපි කබොල්ල ඊට පස්සේ ඒකේ තේරුම තමයි ඉපි කට්ට යන්න බියන්න කයන්න අලට යන්න ටයන්න අර ඉබ්බ කබොල්ල උඩු වෙලා ගියා කියන්නේ හත් අතකට කැඩලා ගියා කියලා නරියෙක් හිටුණානේ මස් කන්න කියලා ඊට පස්සේ ලියාගත්තද හරි කොට්ට වෙලා කොට්ට වෙලා කොට්ට වෙලා කියන එකේ අට හොඳද අට කොට්ට වෙලා අධික ලෙස වේලිලා වේලිලා කොට්ට වෙලා ඒකේ තේරුම අධික ලෙස වේලිලා කොට්ට වෙලා අධික ලෙස වේලිලා ඊට පස්සේ නවවෙනි එක තනන්නේ තයන්න නයන්න අල් නයන්න නේ යන්න තනන්නේ තයන්න නයන්න අල් නයන්න නේ යන්න තනන්නේ ඒකේ තේරුම තමයි සූදානම් වන්නේ සූදානම් වන්නේ සූදානම් වන්නේ ලියපු නැති කෙනෙක් ඉන්නවද කවුරු හරි ලියපු නැති කෙනෙක් ඉන්නවද ඊට පස්සේ බුරුල් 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 බුයන්න රුයන්න අල්ල යන්න බුරුල් බුරුල් බුයන්න රුයන්න අල්ල යන්න ඊට පස්සේ බුරුල් කියන එකේ තේරුම තමයි ලිහිල් ලියන්න හියන්න අල්ල යන්න ලිහිල් ඉවද කෙටල අනිත් එකේ ඒක ලිහිල් කියන එකෙන් යටින් ලියන්න කෙටල ඒක ප්‍රශ්නේ හොඳද කෙටල කෙටල කියන්නේ ජලයේ ඇසුරේ වැවෙන පඳුරු වර්ගයක් කෙටල කියන්නේ ජලයේ ඇසුරේ වැවෙන පඳුරු වර්ගයක් ජලයේ ඇසුරේ කෙටල ඒක ප්‍රශ්නේ ඒකේ තේරුම තමයි ජලයේ ඇසුරේ වැවෙන පඳුරු වර්ගයක්
ජලය ඇසුරේ වැවෙන පඳුරු වර්ගයක්. අනිත් ප්‍රශ්නේ ජඹුරට මුරුජන බුයන්නේ අඹ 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 කියනකොට මොකටද කියන්නේ අඹ බයන්නේ කියලා කියන්නේ මොකටද ජඹුරට ජඹු ජයන්න බුයන්න රයන්නට යන රට ජඹුරට බයන්න ලියනකොට අඹ බයන්න ලියන්නේ මොකටද වචනින් කියන්නේ අඹ බයන්නේ කියලා ඒක මුරුජන බයන්නේ මුරුජ නෙමෙයි මේක අපි කියන්නේ සංයක අකුරන්නේ ජඹුරට ඊට පස්සේ ඒකේ තේරුම තමයි ගැඹුරට ලියාගත්තද පුතේ ගැඹුරට හරි මේක ලියා ගන්නකෝ මේ වචනේ මේක මේ මාතෘකාවක් වශයෙන් ලියා ගන්න නරි නයිදේ රැවටිච්චි පාඩමේ හමුවන අක්ෂර විඤ්ඤාසය කියලා ලියන්න දන්නවද විඤ්ඤාසය අතින් වැදගත් වචන විඤ්ඤාසය අතින් වැදගත් වචන හරිද ඔන්න ලියා ගන්න ඊට පස්සේ යටට ලියා ගන්න වචනින් වචන ලියා ගන්න වර්තමානයේ ෆෝන් එකේ බැටරියත් බැහැලු නේද හරි පුතේ තව චුට්ටයි තියෙන ඊට පස්සේ ඔකට දැන් ගොඩාක් පාඩම කරලා තියෙන්නේ. තව සල්ප මොහොතකින් දැන් මටත් කරන්ට් එක නැහැ. මගේ ෆෝන් එකේ 133යි තියෙන්නේ. ඊට පස්සේ ජනශ්‍රුති. අර ජනශ්‍රුති කියලා අතන අපි ලියා ගන්න පුළුවන් ලියවුවේ. එතන ඇති ජනශ්‍රුතිය කියලා ලියා ගන්න හොයා ගන්න බැරි නම් එතනින් බලන්න ලියා ගන්න ජනශ්‍රුති කියලා. ජනශ්‍රුති සාහිත්‍යාංග අමන්දා හේසන්ට අමාරුද නෑ නේද මං හිතේ ඔළුව ගන්නකොට අමාරුයි කියලා මුත්‍රණ ලේඛකයෝ විලාසය විල අසරණ හරි ලියාගත්තද ඔක්කොම දැන් අපේ පුතාට ওই පොතේ තියෙන අභ්‍යාස ලියන්න ගොඩාක් පාසුයි මාත්තුන වචන ටිකක් කියලා දුන්නා අවබෝධය ලියන්න තියෙනවා අවබෝධය ලියන්න තියෙනවා ගෙදරදී දැන් ඔය කට්ටියට ඔන්න මං තව ටිකකින් මෙහෙට මේ කරන්ට් එක නැති නිසාද පන්ති වේලාසනින් අපි අවසන් කරනවා හැබැයි ලබන අගහරුවාද වෙනකොට මට මේ අභ්‍යාසය පෙන්නන්න ඕන ඔක්කොම කට්ටිය හරියට ලියලා
නිවර්දිව ලියලා පෙන්වන්න ඕන. ඔන්න පළවෙනි එක තමයි අවබෝධය දීලා තියෙන පුතේ විලසින්දි යන විට වැඩිපුරම වාසි අත්ුවේ කාටද? කාටද අත්ුනේ? ආ හරි. එහෙනම් ලියන්න ඕන. එහෙනම් ඒකේ හරි වචනේ බලලා දැන් කතාව ඇහුවනේ විලසින්දි යන විට වැඩිපුරම වාසි වූයේ අත්ුවේ කාටද? ලියන්න හැකි නේද? කාටද වාසි වුනේ? මිනිසුන්ටයි මානකොක්කුන්ටයි නේද? කනකොක්කු නේද? මේ කොක්කුන්ට වාසි වුණා මිනිසුන්ට වාසි වුණා නේද? ඌඩ පාගලා මානකොක්කුන් දෙදෙනා වෙනත් රටක විලක් වෙත යාමට තීරණය කළේ ඇයි? නේද? මානකොක්කුන් දෙදෙනා වෙනත් රටක විලක් වෙත යාමට තීරණය කළේ ඇයි? ඇයි පුතේ යන්න තීරණය කරේ මේ විල අතහැරලා දාලා? පාඩම අවබෝධය ආ පමණක් කට්ටියට පොත් නැහැ කියලා කිව්ව නේද? හරි මම පාඩම ඔය කට්ටියට මේ මාළු ඉතුරු වෙන්නේ නැති හින්දා නෑ. කවුද මාළු ඉතුරු වෙන්නේ නැති හින්දා නෙමෙයි විල හිඳුන නිසා. විල හිඳුනන් පස්සේ ඉඳලා වැඩක් තියනවද? මාළුත් නෑ වතුරත් නෑ. ඒක නිසා වෙනින් ඉලක් කරාන යන හැටි නේ. මාළුත් නෑ විලත් නැති හින්දා නේද? එතකොට වෙනත් විලකට ඔසවාගෙන යාමට පෙර ඉබ්බාට දුන්න අවවාද මොනවාද? අවවාද දුන්න නේද? කට අරින්න එපා නේද? මොන දේ වුණත් කට අරින්න එපා. මොනවා කිව්වත් කට අරින්න එපා. මේ දේවල් වුණා අවවාද ටික කියන්න ඕන නේද? අවවාද ටික ඇතුලින් කිය. පොත තියෙන කට්ටිය මේ බලලා ලියන්න. මම ප්‍රශ්න ටික ඕනනම් එවන්නම්. නැත්තම් අපිට ඉදිරියේදී අපි මේ එවන්න බලනම් පොත් නැති නිසා පොත ඉස්සෙල්ලා පාඩම අපි එවනවා. පොත් නැති කට්ටියට ඔක්කොටම බලා ගන්න පුළුවන් වෙන්න අපි පොතේ ෆොටෝ කොපියක් හරි ඔකට එවන්න. නැත්තම් ෆොටෝ කොපියක් ගසා ගන්න වෙන්නේ කට්ටියට පාඩමට. ඊට පස්සේ ඉබ්බා ඔසවාගෙන යාමට කොකුන් යදු උපාය කුමක්ද? ඒකත් කියවලා ලියන්න හැකි නේද? උඩින් ගෙන ගිය ඉබ්බාට කට ඇරීමට සිදු වී ඇයි? ඔය ලේසි නේද? අහන් හිටියේ නේද? ඉබ්බා කට ඇරියේ මොකක් නිසාද? ඉබ්බා කට ඇරියේ හේතුව මොකක් වුනේ පුතේ? මේ පුතේ මොකද වුනේ ඉබ්බා කට අරින්නට? ඔන්න ඊට පස්සේ 6 වෙනි පාසලේ තියෙන දේ සිටි ඉබ්බා නරියාගේ ගහණේ මිදී යාමට යෙදු උපක්‍රමයේ කුමක්ද? මොන ලබන සතියේ මේ ටික මට බලන්න ඕන. ඩියලේ වල ඔක්කොගෙම මම පැයක් විතර අද ඉන්නවා. ගොඩක් කට්ටිය 60ක් විතර හිටියා. දැන් නම් ඉන්නේ 51යි. කරන්ට් එක නැති වෙලා හරි මොකක් හරි දෝෂ වෙන්නේ නැති. පොත කියවලා ලියන්න තියෙන්නේ. හොඳද? පොතෙන් ප්‍රශ්න ටික බල්ලා කියන්නේ. ඔන්න ඊට පස්සේ කියනවා ලිඛිත අභ්‍යාසය. ලිඛිත අභ්‍යාසය. ලිඛිත අභ්‍යාසයේ තියෙන පුතේ කතා විවාහාරයේ එන පහත සඳහන් යෙදුම් ලේඛන විවාහාරයට පහර වාලියන්න. ඔන්න මොකද්ද? ඒ හින්දා ඉස්සුණා කන්දීගෙන හිටියා අපන්නට තනන්න මුගක් හරිය. ඊට පස්සේ අනිත් එක තියෙනවා මේම කතාවේ ප්‍රසිද්ධගත් අවස්ථා මිතුරෙකුට විස්තර කරන ආකාරය ලියා දක්වන්න. මිතුරෙක්ට කියන්න ඕන මේ විස්තර කරන්නේ කොහොමද කියලා ඉබ්බගේ කතාව කියන විදිහට විස්තර කරලා ලියන්න ඕන. පහත සඳහන් පදවලට සාමාන්‍ය අර්ථ දෙන පද පාඩමින් උපුටා දක්වන්න. ඔන්න පාඩමින් උපුටා දක්වන්න පුතේ. මේ ටික මම කිව්වා ගැඹුරු උපක්‍රමයක්. මේ ඔක්කොම මම කියලා නෑ. ඔකට පොතේ කියවලම ලියන්න වෙන්නේ. ශබ්දය ඉගිලෙනවා. ජලය ඉඩෝරය අහගෙන හිටියා. ඔන්න පාඩම මෙතනින් අවසන් වුණාට පුතේ අපි එක දෙයක් මගහැරලායි සිද්ධ කරේ. මොකද අද මේ කරන්ට් එකක් ගියා. පාඩමත් මේ මං හිතුවේ ගොඩක් වෙලා සිද්ධ කරන්න පුළුවන් ඒ කියලා. ඒක නිසා පාඩමම අද කරන්න සිද්ධ වුණා. හරි මං ඔකට කවියක් කියනවා. මේ කවිය මේ මොන කවියද කියලා කියන්නකෝ බලන්න.
ඔන්න මලේ ඔය නාමල නිලාවරෙන් අත බිඳෙයි පය පුරුලෙන් තබාවරෙන් කැලණි ගඟේ පොරු යනවා බලාවරෙන් සාදුකාර දී ඔරුවක නැගී වරෙන් එක්කිනන්නං සෙනති සෙහංගනා ඒදුවනම් හරි ඒදුවනම් කියලා තියෙනවා බලමු අනෙක් කට්ටියත් පොඩ්ඩක් බලන්න පුතේ මොකද්ද මේ කවිය මොන ගණේට දායක වෙන්නේ අපේ ඇකඩමිය එකේ මිස් ඉන්නවා නම් පොඩ්ඩක් මේ අපේ දරුවාගේ මයික් ටික ඔන් කරන්න පුළුවන් වෙන පොඩ්ඩක් හරි ටික දිනෙක් දන්නවා පොඩ්ඩක් මේ කට්ටිය මයික් ටික ඔන් කරා නම් හරි පොඩ්ඩක් මේ කට්ටිය දැන් කෑ ගැහුවට කමන්නේ පාඩම අවසන් වෙන ළඟයි සාරාංශය කරන්න ඕන නිසා පොඩ්ඩක් මේ අපේ මේ දරුවාගේ මයික් ටික ඔන් කරන්න පුළුවන් වෙන්න අපේ කවුරු හරි ඉන්නවා නම් මේ දරුවාගේ ගොඩක් කට්ටිය කියනවා ලිතුම් හරි දන්නේ නැහැ හරි පුතේ ඔය කට්ටියට මේ දැන් මයික් ඔන් කරන්න පුළුවන් දැන් කතා කරන්න මයික් ඔන් කරන්න පුළුවන් නේද ඔය කට්ටියට සාබ් බැද්ද එහෙනම් ඔය කට්ටියට ගොළු කට්ටිය වගේ තමයි ඉන්න වෙන්නේ හරි ඔය කට්ටියට මේ අපි ලබන සතිය අඟහරුවාදා මේ පාඩමේ මේන තව කොටසක් තමයි පස්තා පෙරළු සහ ජන කවි අපි නාට්‍ය තියෙනවා ඉතින් නාට්‍ය වලට වඩා කතන්දර අධිගෙන ගත්තා පස්තා පෙරළු ටික කොහොමද දැනගන්න එපැයි නේද අපි එහෙනම් අද පාඩමෙන් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා ඒ වගේම ජන කතා පිළිබඳව ඒ වගේම මේ පාඩමේ තියෙන නරිනයිති රැවටිච්චි කියන පාඩම පිළිබඳව අපි ගොඩාක් අද කරුණු ඉගෙන ගත්තා. ඉතින් අපේ දරුවන් බොහෝ කරුණු රාශියක් ඉගෙනගෙන දැන් අපි මේ අවසන් වෙන අවස්ථාව. ඒක නිසා මොනවාද පුතේ අපිට හම්බ වෙන දේවල්? මේ පාඩමින් හම්බුණ අපිට වැදගත්ම කරුණු මොනවාද? ජන කතා හම්බුණා ඒ වගේම පෙරළු ඒ වගේම ජන කවි ජන නාටක කියන මේ ගණයට තමයි අයත් වෙන්නේ අපි ජන කතා පිළිබඳව අපි ජන කතාවක් ඇහුවනේ මේ ජනතාව අතර මුවෙන් මුවෙන් ආපු මුකේ මුක પરම්පරාවෙන් ආපු දෙයක් තමයි මේ කතාව අපේ ආචාර්ය සීරත් කියලා තියෙනනේ ඔය කට්ටිය ආචාර්ය සීරත් මේ කතාව කියලා ඇතිනේ ඉබ්බගේ හාවගේ කතාව ඊට පස්සේ පොඩි කාලේ අපි නරියා මිදි කන්න බෑ කිව්ව නිසා මොකද කිව්වේ? හරියට බිඳි කන්න බැරි වුණාන් පස්සේ උඩ පැනලා මිදි තිත්තයි කියලා යන්න ගියා නේද? ඊට පස්සේ කේජු කෑල්ල කතාව. ඒවා ඒ කාලේ ඉඳලා පුංචි කාලේ දේවල් අපේ ආච්චිලා අම්මලා කියලා දීලා තියෙනවා අපේ දුවල පුතාලට ටික දිනක් අහලා තියෙනවා ටික දිනක් අහලා නැහැ. ඉතින් බොහොම ලස්සන කතා තියෙනවා කතන්දර පුතුත් අපේ දුවල පුතාලා කියනවා. ඉතින් මේ ලස්සන පුතත් තමයි මොකද්ද? වටු කෙරිලි සහ තවත් කතා කියන මේ ගන්තේන්නේ මේ කරන් තියෙන්නේ සංග්‍රහය කියන ගන්තේන්නේ මේ අරන් තියෙන AP ගුණරත් මහත්මයාගේ ඒ නිසා අපි පුතාලා තවත් හොඳට අධ්‍යාපනය අදාරන්න ඕන නම් තවත් දැනුම අවබෝධ කරගන්න ඕන නම් මේ පුතත් හොයලා මේ බුස්සොප්පේකට හරි ගියන් පස්සේ ඒ වගේම පුස්තකාලයකට එහෙම ගියන් පස්සේ සොයන්න මේක AP ගුණරත් මහත්මයාගේ වටු කෙරිලි සහ තවත් කතා කියන ගන්තේ අරගෙන තියවන්න තවත් ගොඩාක් කතා තියෙනවා මේකේ මේ පුතේ ඉතින් අපේ දුවල පුතාලා පස්තා පෙරළු කියන්නේ මොනවද පුතේ පෙරළු කියන්නේ
පිරුළු කියන එක දන්නෝ අල් කට්ටිය පිරුළු කියන්නේ අර පුරවන්නේ පස්තා පිරුළු එක එක වචන පිරුළු කියන්නේ පුරවන එකට පස්තා පිරුළු කියන්නේ මොකටද පස්තා පිරුළු කියන්නේ පුතේ වක්කඩේ හකුරු හැංගුවා වගේ ඊට පස්සේ ඒවට කියනවා අපි පස්තා පිරුළු කියලා ඊට පස්සේ මඩේ හිටපු ඉන්නා වගේ ඒ මොනවාද මෙන්න මේවට කියන පුතේ පස්තා පිරුළු කට්ටිය පස්තා පිරුළු කොරෝනාත් එක්කයි ලියනවත් එක්කයි ඒක නිසා ලබන සතියේ මම ගොඩාක් පස්තා පිරුළු ටික උත් අරගෙන ලියන්න ගොඩාක් දේවල් අරගෙන ලබන සතියේ අපි හමු වෙනවා එතකොට අපේ දුවල පුතාලා මේ අභ්‍යාසය සිද්ධ කරන්න ඒ වගේම මන් දුන්න අභ්‍යාසය ඔ කට්ටිය මේ ලියාගත්තද මං කලින් දුන්නේ අපි හරිද වැරදිද කියලා අභ්‍යාසය බලමුද පොඩ්ඩක් මයික් ඔන් කරලා නැද්ද පොඩ්ඩක් ප්‍රශ්න තියෙන්නේ පොඩ්ඩක් මට පොත අරගෙන ඒක වැරදි කෘතුරාද හරි කෘතුරාද කියලා ඔ කට්ටිය ලියලා තියෙනවා නම් ලියලා තියෙනවද ඒ ප්‍රශ්න ටික මම මුලින්ම කරපු පාඩමේ ලියලා තියෙනවද අනුහස් පුතා ලියලා තියෙනවද ලියලා තියෙන පොත පෙන්වන්න පොඩ්ඩක් බලන්න ලියලා නැහැ ප්‍රශ්න ටික ලිව්වද මං කලින් දුන්න මට පැහැදිලි මදි මේ කමලයා පුතේ ලියලා තියෙනවා නම් බොහොම හොඳයි ඉතින් හරි බලමු තව කැමරාව ලංකරාට උකටි අකුරු මුතු කැට වගේ ඔකටින් මම තවත් පොතක් ගේන්න කිව්ව නේද රිචඩ් තුන වසර අකුරු හුරුව කියලා ඒ පොත ගත්තද අපි දුර පුතාලා ඒ පොත අකුරු හුරුව කියලා පොතක් මං ගන්න කියලා තිබ්බා අපි පණිවිඩයක් එවලා තිබුණා ඒක ගත්තද මේ දුවනන් ලියලා තියෙනවා දෙවිනි එක මොකද්ද පුතේ ලියලා තියෙන්නේ ප්‍රශ්නේ ඔයාට මයික් ඔන් කරන්න බෑනේ හරි මට පේන්නේ නැහැ හරියට හැබැයි බොහෝ දෙනෙක් ලියලා තියෙන ගොඩක් වැරදි පිළිතුරකි නිවැරදි පිළිතුරකි නේද මට හරියට පේන්නේ නැහැ ප්‍රශ්නේ මොකද්ද කියලා ඒක නිසා පොඩ්ඩක් අම්මලටත් දෙන්නලා බලන්න ඔකටි මං මෙහෙම කියන්නද බලන්න මෙහෙම හරි පිළිතුරු කීයක් තියෙනවද කියලා හරි පිළිතුරු තියෙන්න ඕන 1 2 පොඩ්ඩක් ඉන්න 1 2 3 4 වැරදි එකක් පේන්නේ නැහැ පොත්පත්තු පේන්නේ නැහැ මටත් මේ කරුවලයි මේ පැත්තට මල් ලියපු එකවත් මට පේන්නේ නැහැ මේ හරි දුවල පුතාලා මුරක් කට්ටි ඉරලා තියෙන්නේ හරි එහෙනම් බොහෝ දෙනෙක්ගේ කරන්ට් එකක් ගිහිලා නිසා මගෙත් පොඩ්ඩක් මේ ජංගම දුරකථනයේ මේ පාඩම් කරන නිසා පුතේ මගෙත් මේ බැටරි ලෝ අපි ලබන සතියේ එහෙනම් මොකද කරන් යන්න ඕන කිව්වේ අරුත් පැහැදිලි කිරීම කියලා මෙතන තියෙනවා දෙනිපතක කියන දෙනිය කඳු දෙකක් අතර ඇති බිම් කොටස කියන එක ඔකට ලියා ගන්න පුළුවන් ඊට පස්සේ අවබෝධය ලියන් එන්න පුතේ ඔකට පොත් තියෙන කට්ටිය ගොඩක් කට්ටිය ඉන්නවද පළ පොත ආයවසර පමණ කට්ටිය නැති කට්ටිය පුතේ ඉන්ටර්නෙට් එකෙන් පොඩ්ඩක් බලලා මේ ප්‍රශ්න ටික ලියන්න නැත්නම් ඉස්කෝලේ පටන් ගන්නකම් ඉන්න පැය ඉස්කෝල පොත් හම් වෙනකම් ඉන්ටර්නෙට් එකේ තියෙන ස්කූල් පොත කියලා ප්ලේ ස්ටෝර් එකකින් සර්ච් කරලා බලන්න ඕන වර්ගයක පොතක් තියෙනවා ඒක නිසා සර්ච් කරලා වැඩිහිටියට කියලා අම්මට හරි අයියට හරි අක්කට හරි කියලා අරගෙන ප්ලේ ස්ටෝර් එකේ ස්කූල් පොත කියලා ඒක තියෙනවා සිංහල කියලා ගහුවන් පස්සේ ඔකටින් ශේනියත් එක්කම ගහුවන් පස්සේ පොත ඒවි එතකොට මේ අභ්‍යාසෙත් කරන්න ඕන ලිඛිත අභ්‍යාසෙත් සිද්ධ කරන් ඉන්න ඕන ඉතින් අපි ලබන සතියේ අපි පාඩම් දෙකක් සිද්ධ කරනවා දෙකක් තමයි පස්තා පිරුළු සහ
අනිත් එක ජනකවි. අපේ පුතාලා දැන් ජනකවි ටිකක් කියන්නත් හුරු වෙලා එන්නේ වෙයි ඈ. අපි කට්ටියත් එක්ක ලබන සත්‍ය ජනකවි කියමු නේද? ආසයි නේද ජනකවි කියන්න? ඔය කට්ටිය තණ්ඩලේ දෙන්නා දෙපොලේ එලවනවා අපුතලේ කන්ද දැකලා බඩ යනවා. ඒ වගේ ලස්සන කරත්ත කවියක් නේද? ඉතින් හරි අපේ දුවල පුතාලා අපි ලබන සතියේ මුණ ගැසෙමු. ඒ දෙත් එක්කම අපි පාඩම් කටයුතු මෙතන නිමාවටපත් කරනවා. මම කියපු දේවල් සියල්ලක්ම අපේ දුවල පුතාලා ලියාගෙන ඉන්න ලබන සතියේ අඟහරුවාද වෙනකොට මේ දේවල් කියමින් අපේ ඔන්ලයින් දේශනය නැත්නම් ඔන්ලයින් ක්ලාස් එක මෙතන නිමාවටපත් වෙනවා. ඔබ සෑම දිනාටම සුබ රාත්‍රියක් වේවා. හොඳින් නිදිය ගන්නට, ඒ වගේම හොඳින් අධ්‍යාපන ලබන්නට අපේ දූ දරුවන්ට සුබසිතක් වේවා. තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරමින් අපේ පන්තිය මෙතනින් නිමාවටපත් කරනවා. බුදු සරණයි.